Welcome back to my YouTube channel. වීඩියෝ ටයිටල් එකෙන් ඔයගොල්ලෝ දන්නවා වීඩියෝ එක මොනව ගැනද කියලා. පහුගිය අප්‍රේල් මාසයේ අපි ලංකාවට ආපු නිසා අපේ පවුලේ කට්ටියත් එක්ක කොහේ හරි ට්‍රිප් එකක් යන්න ඕනි කියලා ප්ලෑන් කරා. ඉතින් ඊස්ටර් බ්‍රේක් එකට දවස් 2-3ක වගේ නිවාඩුවක් හම්බෙනවා වීකෙන්ඩ් එකත් එක්ක. මේ දවස් ටික ට්‍රිප් එක යන්න දාගන්න ඕනි කියලා අපි හිතුවා. එතකොට ඉතින් අපි කාටත් ලේසි. අපි මේ ට්‍රිප් එක ප්ලෑන් කරේ පොළොන්නරුවේ සීගිරියේ යන්න. ඒකට හේතුව මම කවදාකත්ම පොළොන්නරුවේ ගිහිල්ලා නැහැ. ඒ වගේම අපේ අම්මලා තාත්තලා සීගිරිය ගිහිල්ලා තිබුණෙත් නැහැ. එක්කෝ ගිහිල්ලා තියෙනවා, හැබැයි හුඟ කාලෙකට කලින්. උදේ 6යි ගානකට තමයි අපි මාතරින් පිටත් උනේ. පොළොන්නරුවට ලොකේෂන් දැම්මම අපට රෝඩ් දෙකක් පෙන්නවා. එකක් කොළඹ නුවර පාරේ යන්න, අනිත් එක වැල්ලවාය පාරෙන් යන්න. වෙලාව අඩුවෙන්ම පෙන්නුවේ කොළඹ පාරේ වුණාට අපි අනිත් පාර සිලෙක්ට් කරගත්තා. මොකද මේ යන ගමන් පරිසරයේ සුන්දරත්වය උපරිමයෙන්ම විඳින්න පුළුවන් නිසා. මේ වටපිටාවේ සුන්දරත්වය තමයි මගේ වීඩියෝ ෆුටේජස් හැම එකකම වගේ වැඩිපුරම තියෙන්නේ. ඉතින් මේකට වොයිස් කරද්දී තමයි මටත් ඒක තේරුනේ. කෙනෙක් මගෙන් ඇහුවොතින් ඔයා යන්න කැමති ලංකාවේ කොයි පැත්තටද කියලා මගේ උත්තරේ වෙන්නේ ලංකාවේ උතුරු පැත්තට. ඒකෙනුත් අංක 1ට තියෙන ජැෆ්නා. ඊට පස්සේ අනුරාධපුරය, ට්‍රින්කෝ, මන්නාරම කොහොම හරි මේ ලංකාවේ උතුරු පැත්තේ තියෙන ඕනම තැනකට යන්න මං හරිම කැමතියි. ඒකට හේතුව විශේෂ තැනක් බලන්න යන්න තියෙන ආසාව නන් නෙමෙයි. මෙන්න මේ පහු කරගෙන යන රූට් එක. ඇත්තටම මේ පැත්තට යනකොට රස්නේ හුඟක් වැඩිනේ. හැබැයි ඉතින් ඒ සේරම අමතක වෙනවා මෙන්න මේ view එක දැක්කම. අපි මේ යන පාර අරලගන්විල මහ ඔය පාර. අම්පාරයි පොළොන්නරුවයි කියන දිස්ත්‍රික්ක දෙක අතර තමයි මේ පාර තියෙන්නේ. ඉතින් මම වීඩියෝ එකේ මුලදී කිව්වනේ අපි එන්නේ වැල්ලවාය පැත්තෙන් කියලා. ඉතින් එහෙන් ආවම අම්පාරට ඇවිල්ලා පොළොන්නරුවට යනකොට තමයි මේ ලස්සන පාර හම්බෙන්නේ. ඉතින් කිලෝමීටර් 30 ගාණක් දුරට මේ විදිහටම මේ පාර තියෙනවා. ඉතින් මේ පාරේ යනකොට තමයි අපිට මාදුරුවේ නැෂනල් පාක් එක හම්බෙන්නේ. ඒ නිසාම වෙන්නේ නැති මෙච්චර රිච් ලෑන්ඩ්ස්කේප් එකක් තියෙන්නේ. ඔන්න දැන් නම් අපි පොළොන්නරුවට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි එක දිගට ඩ්‍රයිව් කරේ නැහැ. උදේට කෑම කන්න, පෙට්‍රල් ගහන්න වගේ එක හේතු වලට මග නතර කරලා පොඩ්ඩක් රෙස්ට් කරා. කොහොම හරි අපි හිතපු වෙලාවට නැතත් වැඩි පරක්කු නොවි පොළොන්නරුවට එන්න පුළුවන් වුණා දවල් 2:00 වගේ වෙනකොට. මෙහෙට ආපු ගමම්ම අපි ගියේ අපි නතර වෙන්න බුක් කරපු තැනට. මොකද අපි හැමෝටම හුඟක් මහන්සි. ඒ නිසා හැමෝම යෝජනා කරේ ටිකක් වෙලා රෙස්ට් කරලා හවස් වරුවේ සිටි එකේ ඇවිදින්න යමු කියලා. මේ තියෙන්නේ පොළොන්නරුවේ අපි නතර වෙන්න සිලෙක්ට් කරගත්ත රිසෝට් එක. ටිකක් විතර රෙස්ට් කරලා අපි දැන් ආව පොඩ්ඩක් ඇවිදින්න.
පොළොන්නරුවේ බලන්න තියෙන නටබුන් වැඩි ප්‍රමාණයක් තියෙන තැනක් තමයි මේ පොළොන්නරුව පූජා නගරය කියන්නේ. මෙතනට ඇතුළු වෙනකොටම දකින්න මෙන්න මේ විශාල ගල ඒ කාලේ හිටපු රජතුමා යාගේ ව්‍යාපාර කටයුතු යා කරපු කාර්යයන් එහෙම ලියලා තියෙන විශාල සෙල්ලිපියක් තමයි මේක. මේ වගේ හිස්ටෝරිකල් සයිට් එකකට ආවම විශේෂයෙන් ලංකාවේ මාව අවුරුදු ගාණක් ආපස්සට අරගෙන යනවා. මම ඕලෙවල් ලියපු අවුරුද්දට. මොකද ඒ කාලේ අපේ ඉතිහාසෙ පොත්වල මේ තැන් ගැන පින්තූර විස්තර එහෙම සටහන් කරලා තිබුණනේ. ඉතින් ඉතිහාසය කියන්නේ මම කැමති සබ්ජෙක්ට් එකක් උනේ නැති වුණාට මේ දේවල් මෙහෙම දකිනකොට මේව කියවනකොට අර අමාරුවෙන් පාඩම් කරපු මතකයන් අලුත් වෙනවා. ඉතින් මම හිතන්නේ මේ දේවල් මෙහෙම දැකලා අපි මේ අතීතයට අරන් යන එකත් හරිම නොස්ටැල්ජික් ෆීලින් එකක්. පොළොන්නරු යුගයේදී ආගමික කටයුතු වලට භාවිතා කරපු තැනක් තමයි මේ. ඉතින් මේක තමයි නිශ්ශංකලතා මණ්ඩපය. ඕනේ. පැය 60කින්. පොළොන්නරුව ගැන කියනකොට මේ පේන පින්තූරය හරි විශේෂයිනේ මේ වටදාගය. පොළොන්නරු යුගයේදී එවකට හිටපු රජතුමා විසින් බුදුරජාණන් වහන්සේගේ දන්ත ධාතුන් තැන්පත් කරන්න තමයි මේ විශිෂ්ට කලා නිර්මාණය හදලා තියෙන්නේ. මහායාන බුද්ධාගමේ තියෙන බෝධිසත්ව පිළිමය තමයි මෙතන තියෙන්නේ. පොළොන්නරු යුගයේදී ලංකාවට මහායාන බුද්ධාගමේ බලපෑම තිබුණ කියලා කියන්න පුළුවන් සාධකයක් විදිහට මේක සලකනවා. මම කලිනුත් කිව්වා වගේ පොළොන්නරුව පූජා නගරය කියන මේ භූමි ප්‍රදේශය තමයි මෙහි තියෙන ගොඩාක් නටබුන් බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මේ ඊළඟට යන්න හදන්නේ පොළොන්නරුවේ ගල් විහාරයට. පොළොන්නරුව කිව්වම ඕනම කෙනෙක්ට මතකයට එන්නේ ගල් විහාරයනේ. බුද්ධ ප්‍රතිමා 4ක් තනි ගලක් මත කැටයම් කරපු සුවිශේෂී නිර්මාණයක් තමයි මේ. ඉතින් පොළොන්නරුව කියන්නේ කලා විද්‍යාවේ ශීඝ්‍රතම අවධියක් කියන්න හොඳම උදාහරණයක් තමයි මේ තැන. මෙතනට වෙලා අපි හැමෝම ටිකක් වැඩිපුර කාලය ගත කරා. ඉර බැහැගෙන යනකොට මේ වටපිටාව ඔයගොල්ලන්ට පේනවා ඇති හරි ලස්සනයි. පොළොන්නරුව නගරේ ටිකක් ඇවිදලා කරලා අපි ආපහු ආව නතර වෙලා හිටපු තැනට එනකොට අපිට ටී හදලා තිබුණා. ඊට පස්සේ ඉතින් අපි පවුලේ කට්ටිය එකතු වෙලා පොඩ්ඩක් කතා බහ කර කර ඉඳලා රැට කෑම එහෙම කාලා හොඳ නිින්දක් දැම්මා. මේ අපේ දෙවෙනි දවස. පවුලේ කට්ටියත් එක්ක මේ වගේ ට්‍රිප් එකක් ආවම හිතේ හැටියට වීඩියෝස් ෆොටෝස් ගන්න වෙලාවක් එන්නේ නැහැ. ඉතින් එයාලත් එක්ක බිසි වෙන හින්දා ඇත්තටම මට ගොඩාක්ම මිස් වුණේ මේ අපි හිටපු රිසෝට් එකේ වටපිටාවේ වීඩියෝස් ටිකක් ගන්න. මොකද මෙතන ලස්සනට මේන්ටේන් කරපු ගාඩන් එකක් එහෙම තිබ්බා. දෙවනි දවසේ අපේ ප්ලෑන් එකේ තිබුණේ සීගිරියට යන්න. මොකද මම මේ වීඩියෝ එකේ මුලදීම කිව්වා අපි යන්නේ පොළොන්නරුවටයි සීගිරියටයි කියලා. ඉතින් දෙවනි දවසේ හවස වගේ තමයි අපි සීගිරියට යන්න ප්ලෑන් කරන් හිටියේ. ඉතින් උදේ වරුවේ එහෙම ලොකු ප්ලෑන් එකක් තිබුණේ නැහැ. අපේ චෙක් ලිස්ට් එකේ එකම එකයි තිබුණේ. ඒ තමයි පරාක්‍රම සමුද්‍රය බලන්න ගිහිල්ලා ඒ වටපිටාව ටිකක් බලලා හොඳ තැනක් බලන්න ඕනේ නාන්න කියලා. ඉතින් පොළොන්නරුවේ ඇවිල්ලා වැවකින් ආවේ නැත්තම් වැඩක් තියනවද? හැබැයි ඉතින් එදා උදේ ඒ චෙක්ලිස්ට් එකට තව එකක් ඇඩ් වුණා. අපිට හිතුණා සෝමාවතී යන්න ඕන කියලා. මොකද මම නම් සෝමාවතී කලින් ගිහිල්ලා නෑ. ඒ වගේම අපේ පවුල් දෙකෙත් ගොඩාක් කට්ටිය සෝමාවතී ගිහින් තිබුණ නැහැ. ඒක නිසා එදා උදේ හිතිලා සෝමාවතී යන්න තමයි මේ හදන්නේ. අපි නතර වෙලා හිටපු රිසෝට් එකේ ඉඳලා කිලෝමීටර් 45ක් 6ක් වගේ දුරක් තිබුණා. ඒ කියන්නේ පැයක වගේ දුරක් තිබුණා මෙතෙන්ට එන්න. ඉතින් මේ තියෙන්නේ සෝමාවතී චෛත්‍යය. ක්‍රිස්තු පූර්ව දෙවනි සියවසේදී තමයි මේ චෛත්‍ය ගොඩනගලා තියෙන්නේ. ඉතින් මේ චෛත්‍ය වටේට තියෙන්නේ ලොකු කැලයක්. අපි ඒ කැලේ පහු කරගෙන තමයි මෙතනට ආවේ.
මේ චෛත්‍යයේ තියෙන විශේෂත්වය බුදුරජාණන් වහන්සේගේ දන්ත ධාතුන් තැන්පත් කරලා තියෙනවා කියන විශ්වාසය. සෝමාවතී චෛත්‍ය විවිධ හේතුන් නිසා පසුගිය කාලයේදී හුඟක් කතා බහට ලක් වුණා. ඉතින් එතනින් එක හේතුවක් තමයි මට මතක විදිහට 2010 අවුරුද්දේ ආපු ගම් වතුර. ඉතින් ඒ ගම් වතුර නිසා සෝමාවතී චෛත්‍යය යට වුණා. ඒ වගේම මේ ගමට මේ ගමේ ඉන්න ගම්වාසීන්ට ලොකු බලපෑමක් වුණා. ඒ වගේම මෙතනට වන්දනාමාන කරන්න එන අය දැකලා තියෙනවලු මේ චෛත්‍ය වටා විවිධ ආලෝකයන් ගමන් කරනවා. ඒ වගේ විවිධ විශ්වාස මතවාද එහෙම නිසා මේ චෛත්‍ය ටිකක් කතා බහට ලක් වුණා. සෝමාවතී චෛත්‍ය බලලා දැන් මේ අපි යන්නේ මේ අවට තියෙන තවත් තැන් දෙක තුනක් බලන්න. ඉතින් මේ තියෙන්නේ පරාක්‍රම සමුද්‍රය. පොළොන්නරුව ගැන කියනකොට මේ ස්ටැචුව එක හරි විශේෂයි. පළවන පරාක්‍රම බාහු රජතුමා නිරූපණය කරන ස්ටැචුව එක තමයි මේ තියෙන්නේ. පොළොන්නරු යුගයේ හිටපු දක්ෂ පාලකයෙක් තමයි පළවන පරාක්‍රම බාහු රජතුමා. ඉතින් විශේෂත්වය තමයි මේ රජතුමා ඉන්න කාලේ අපේ රට ඉතා සෞභාග්‍යමත් රටක් විදිහට පැවතුණා. ඒ වගේම තවත් මතයක් තියෙනවා මේක පළවන පරාක්‍රම බාහු රජතුමාගේ නෙමෙයි පුලතිසි ඍෂිවරයාගේ පිළිමයක් කියලා. ඉතින් කොහොම හරි මේ මතවාද දෙකම දැනට පවතිනවා. මේ ස්ටැචුව එක අවට තවත් හිස්ටොරිකල් සයිට්ස් කීපයක්ම තියෙනවා අපිට බලන්න පුළුවන්. අපි මේ ඇවිදින්න ගිහිපු දවස නම් ටිකක් රස්නේ දවසක්. ඒ නිසා අපි හැමෝටම හුඟක් මහන්සි. කොහොම හරි අපි බලන්න කියලා හිතාගෙන ආපු හැම තැනකටම වගේ ගියා. දැන් මේ අපි පරාක්‍රම සමුද්‍රය වටේ යන්නේ නාන්න තැනක් හොයාගන්න. අපි හිතාගෙන හිටියේ ටිකක් සෙනග අඩු කාම් තැනකට යන්න ඕනි කියලා නිදහසේ නාන්න. ඒත් ඉතින් අපිට තිබුණු වෙලාවත් එක්ක එහෙම තැනක් හොයාගන්න පුළුවන් වුණේ නැහැ. හැබැයි ඉතින් අපි නාන්න තැනක් හොයාගත්තා. ඒත් ඉතින් එතන ලොකු සෙනගක් හිටියා. ඒ නිසා ඉතින් මට ලොකුවට වීඩියෝ කරන්න පුළුවන් වුණෙත් නැහැ. කොහොම හරි අපි නාලා කරලා දවල්ට කෑම කාලා දමුල්ලට යන්න පිටත් වුණා. එහෙනම් ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට අරගෙන එන්නම් දමුල්ලේ මොකද වුනේ කියලා. Thanks for watching. Bye bye.